නූල් තුනේ ඉන්දියන් ඩොමස්ටික් කෝලොක් මැෂින් එකට හරි විදිහට නූල් දාන්නේ කොහොමද? මේක ගොඩ දෙනකොට තියෙන ප්‍රශ්නයක්. ගොඩක් වෙලාවට වරද්දා ගන්නවා. ඉතින් ඉස්සෙල්ලාම අපි බලන්නේ දකුණු පැත්තේ නූල. ඒ කියන්නේ උඩ ලූපරේ නූල ත්‍රෙඩ් ස්ටෑන්ඩ් එකකින් දාලා ටෙන්ෂන් ප්ලේට් එකේ ඉදුරු දෙකෙන් දාලා මෙතන ගාඩ් එකේ සිදුරෙන් දාලා ටෙන්ෂන් එකේ දකුණු පැත්තෙන් එලා වම් පැත්තෙන් දානවා ටෙන්ෂන් ප්ලේට් එකේ සිදුරට. ඊට පස්සේ තියෙනවා ත්‍රෙඩ් ටේක් අප් ලිවර් එක. ඒකේ ඇතුල් පැත්තෙන් එළියට දාලා යට තියෙන ගාඩ් දෙකටම දාලා ලූපර් එකේ යට තියෙන සිදුරේ ඇතුල් පැත්තෙන් එළියට දාලා උඩ සිදුරෙන් එළියට අරගෙන ටිකක් දිගට තියලා කඩලා දානවා. ඒ කියන්නේ අඟල් 10ක් විතර වගේ දිගට තියලා කඩලා දාන්න. මම හිතන්නේ මේකේ පැහැදිලිව පේනවා. මම ඊළඟ නූලට ගියාම ඊළඟ නූල විස්තර කරන්න. දැන් ඊළඟට තියෙන්නේ ඉදි කටුවට එන නූල. ඒකත් ත්‍රෙඩ් ස්ටෑන්ඩ් එකකින් දාලා අරගෙන ටෙන්ෂන් ප්ලේට් එකේ ඉස්සරහා තියෙන සිදුරෙන් යන ටෙන්ෂන් එකේ දකුණු පැත්තෙන් අරගෙන ආයෙත් ඊළඟ ටෙන්ෂන් ප්ලේට් එකේ තියෙන සිදුරෙන් දාලා මේ ත්‍රෙඩ් ගාඩ් එකේ උඩ තියෙන ආර්ම් එකේ පිටිපස්සේ තියෙන සිදුර ඇතුල් පැත්තෙන් එළියට දාලා ටේක් අප් ලිවර් එකේ ඇතුල් පැත්තෙන් එළියට දාලා නීඩල් එකේ උඩ තියෙන ටෙන්ෂන් ගාඩ් එකකින් දාලා පොඩි ටෙන්ෂන් එකේ වම් පැත්තෙන් අරගෙන අතන රඳවල අරගෙන ඉදි කටුවේ ඉස්සරහා පැත්තෙන් පිටිපස්සට දානවා. මේ DC1 එහෙම නැත්නම් මේ ඉන්දියන් නෝලොක් වලට දාන්න ඕන ඉදි කටුව තමයි DC බෝල් පොයින්ට් 14 ඉදි කට්ටක් පාවිච්චි කරනවා නම් වඩා හොඳයි. ඊට පස්සේ පිටිපස්සේ නූල. ඒ කියන්නේ අපි මැවුවහම මහපු රෙද්දේ යට පැත්තට එන නූල. ඒක ඉස්සෙල්ලාම ත්‍රෙඩ් ස්ටෑන්ඩ් එකකින් දාලා අරගෙන ඊට පස්සේ ඕගන් පේනවා පිටිපස්සේ කවරේ ගාඩ් එකක් තියෙනවානේ. තහඩුවේ තියෙනවා සිදුරක්. ඒ සිදුර දාන්න ඒකට දැම්මේ නැත්නම් මහනකොට රෙද්දේ පැටලෙනවා. ඊට පස්සේ වම් පැත්තේ තියෙන ගාඩ් එකේ පිටිපස්සේ තියෙන සිදුරෙන් දාලා එළියට අරගෙන ටෙන්ෂන් එකේ ටෙන්ෂන් ප්ලේට් එකේ තියෙන සිදුරෙන් අරගෙන මේ ටෙන්ෂන් එකේ දාන්නේ උඩ පැත්තේ. ඒ කියන්නේ යට පැත්තෙන් ගන්න එපා උඩ පැත්තෙන් ගන්න. ගොඩක් අය මේක ගන්නවා වැරදි යට පැත්තෙන් ගන්නවා. යට පැත්තෙන් ගන්න එපා උඩ පැත්තෙන් අරගෙන මේ හවුසින් එකේ තියෙන බටේ ඇතුලෙන් දාලා ඊට පස්සේ මේ ලූපරේ හයි වෙලා තියෙන ආර්ම් එකට යටින් තියෙන පොඩි කොක්කක්. යකඩ පොඩි කොක්කක්. ඔන්න දැන් ඔය පේනවා ඒක හොඳට. ඕක ගොඩ දෙනෙක් දාන්නේ නැහැ වරද්දනවා. මේකට අනිවාර්යෙන් දාන්න ඕනේ. ඒකට දාන්නේ බටේ ගාවින් අරගෙන මේ ලූප හෝල්ඩරේ යට පැත්තෙන් අරගෙන දාන්නේ. උඩින් අරන් දාන්න එපා. ඒතර මහපු ගමන් කැඩෙනවා. මට දැන් පැහැදිලිව පේනවා. බටෙන් දාලා ගත්තට පස්සේ නූල යට පැත්තෙන් දාලා කොක්කට දාන්නේ. ඒ කොක්කේ ඉස්සරහා පැත්තට තියලා ට්විසර් එකේ නූල ඇද්දාම නිකම්ම ඇතුළට වැටෙනවා. ඉස්සරහා පැත්තේ කට් එකක් තියෙනවා. පහසුවෙන් දාගන්න පුළුවන් විදිහට හදලා තියෙන්නේ. එහෙම නැතුව ට්විසරෙන් අමුණන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට ලූපර් එකේ අර අනිත් ලූපරේට දැම්මා වගේම ඇතුල් පැත්තෙන් එළියට දාලා උඩ සිදුරෙන් ඇතුළට දානවා. අර කාණුව වගේ තියෙන ලූපර් එකේ තියෙන කට් එකට හිටින විදිහට දානවා. ඊට පස්සේ ටිකක් දිගට කියන අඟල් 10ක් විතර දිගට තියලා කඩලා දාන්න. පැටලෙන්න තියන්න එපා. ඒක පැත්තකට කරලා තියෙන නැත්නම් මහන්න ගත්ත ගමන් නූල පැටලෙනවා. ඉතින් ඉස්සෙල්ලාම ඕගලන්ගේ මැෂින් එකේ ත්‍රෙඩ් ගාඩ් එකට දාන්න එපා නූල් බිත්තියට අර මම ගහලා තිනවා වගේ නූල් තුනක් එන තුනක් ගහලා එල්ලලා නූල් දාගන්න මැෂින් එක පිටිපස්සෙන් තියාගන්න නූල් කෝන්. එතකොට පහසුවෙන් ගන්න පුළුවන් නූල් ටික මැෂින් එක දිහාට. නැත්නම් ත්‍රෙඩ් ස්ටෑන්ඩ් එකේ දාගත්තාම නූල් පැටලි ඉන්නකොට නීට් එක මදි වෙනවා. ඒක නිසා ඒ විදිහට බිත්තියෙන් බොත්තම් තුනක් ගහලා එල්ලා ගන්න නූල් තුන බොත්තම් තුනක් ලොකු බොත්තම් තුනක් කියලා ඒ බොත්තම් තුනෙන් නූල් ගන්න මැෂින් එක පිටිපස්සේ මේසේ උඩින් තියාගන්න නූල් කෝන්. ඉස්සෙල්ලාම ප්ලේට් එකකින් දාලා ගන්න විදිය දකින්න නැති ඔයගොල්ලෝ පළවෙනි නූල දැන් පේනවා දෙවෙනි නූල ටෙන්ෂන් එකේ දෙපැත්තෙන් අරගෙන උඩින් සිදුරු දෙකෙන් දාලා අරගෙන ආම් එකේ තියෙන සිදුරු දෙකෙන්ම දාලා පොඩි ටෙන්ෂන් එකකින් දාලා ඉදි කටු ඉස්සරහා පැත්තෙන් ඇතුළට දානවා. යට පැත්තේ නූල මේ පිටිපස්සේ තහඩුවේ තියෙන සිදුරෙන් අනිවාර්යෙන් දාන්න ඕනේ. මේ ගොඩක් වරද්ද ගන්නවා. ඊට පස්සේ දෙවෙනි සිදුරෙන් දාන්න ඕනි. ඊට පස්සේ මේ ටෙන්ෂන් එකේ උඩින් අරගෙන බටෙන් මේ පැත්තට දානවා. බටෙන් මේ පැත්තට දාලා අර ඇතුලේ තියෙන පොඩි කම්බි කොක්කක් මේකේ ඉන්දියන් එකේ තියෙන යකඩ කෑල්ලක් ටිකක් ලොකුයි. මේකේ කම්බියක් තියෙන මම හිතනවා ඔබට පේනවා ඇති. එතනින් අනිවාර්යෙන් දාන්න ඕනේ. ගොඩ දෙනෙක් එතනින් දාන්නේ නැහැ. ඒක ලොකු ගැටලුවක් වෙනවා වැඩ කරන්න ගියාම. ඊට පස්සේ ලූපර් එකේ යට සිදුරේ ඇතුල් පැත්තෙන් දාලා උඩ සිදුරෙන් එළියට ගන්න ඕනේ. දකුණු පැත්තේ තියෙන ලූපර් මේකේ මේ විදිහටම කරන්න ඕනේ. යට සිදුරේ ඇතුල් පැත්තෙන් දාලායි උඩ සිදුරෙන් එළියට ගන්න. නූල් හැම වෙලේම ටිකක් අඟල් 7-8ක් දිගට තියලා කඩලා දාන්න. එතකොට මහන්න පටන් ගත්ත ගමන් ගැලවෙන එක නවතිනවා.
මෙතන මේ බටින් දැම්මම පස්සේ මට පේනවා ඇති දැන් අර මම නූල දාලා තියෙන විදිහට ට්විස්ටරකින් මම පෙන්නනවා. ඒ විදිහට තමයි ලූපර් දෙකටම නූල දාන්න ඕනේ. මේ නූල විශේෂයක් තියෙනවා අර යට බාර් එක ඇතුලේ තියෙන ඔය ලූපරේ හයි වෙලා තියෙන ආම් එකේ තියෙන කම්බි කැලලට අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. ඒකේ ඇතුල් පැත්තෙන් එළියටයි දාන්නේ. ඉන්දියන් එකේදී මේක තියෙනවා කම්බි යකඩ කැලල පැහැදිලිව පේන්න සමහරක් වෙලාවට මේක පේන්නෙත් නැහැ චයිනීස් එකේ. අර පොඩි කම්බි කැලලක් තියෙන නිසා දැන් ආයෙ බලන්න මම නූල් එල්ලලා තියෙන විදිහ මේ බොත්තම් තුනක් විත්ති එල්ලලා තියෙන්නේ. ඒකින් දාලා තමයි ගන්නෙ. ප්‍රෙඩි ස්ටෑන්ඩ් එකට දාන්න එපා. එතකොට නීට් නෑ. දකුණු පැත්තේ නූල මේ ප්ලේට් ටෙන්ෂන් ප්ලේට් එකේ පළවෙනි සිදුරේ ඇතුලෙන් දාලා උඩ සිදුරෙන් යටට දානවා. දෙවෙනි සිදුරෙන්. ඊට පස්සේ මේ බාර් එකේ සිදුරට දාලා ටෙන්ෂන් එකේ දකුණු පැත්තෙන් යට පැත්තෙන් අරගෙන ත්‍රෙඩ් ටේක් අප් එකට දාලා ත්‍රෙඩ් ගාඩ් එකේ කම්බි දෙකටම දාලා ලූපරේ යට සිදුරෙන් ඇතුලට දාලා උඩ සිදුරෙන් එළියට ගන්නවා. පේනවා ඇති මං හිතන්නේ මම කියපු දේ පැහැදිලි ඇති කියලා හිතනවා. ඉන්දි කටුවේ නූල ටෙන්ෂන් ප්ලේට් එකේ සිදුරෙන් දාලා ටෙන්ෂන් එකේ දකුණු පැත්තෙන් අරගෙන ඊළඟ සිදුරට දාලා බාර් එකේ තියෙන සිදුරට දාලා මේකෙත් තියෙන ටේක් අප් එකක් තියෙනවනේ පොඩි. ඒ ටේක් අප් එකේ ඇතුල් පැත්තෙන් එළියට දාලා උඩ තියෙන ගාඩ් එකේ උඩින් යටට දාලා පොඩි ටෙන්ෂන් එකකට දාලා ඉන්දි කටුවේ ඉස්සරහා පැත්තෙන් ඇතුලට දානවා. මේකට දාන ඉන්දි කටුව තමයි DC. DC 14 වගේ එකක් පාවිච්චි කරන්න හොඳටම හොඳයි. පිටිපස්සේ කියන්නේ මහානකොට යට පැත්තට එන එක අර පිටිපස්සින් තහඩුවේ සිදුරෙන් අනිවාර්යෙන් දාන්න. ඊට පස්සේ මෙහා පැත්තේ වම් පැත්තේ තියෙන ගාඩ් එකේ සිදුරෙන් දාලා දොර ඇරලා මේ පැත්තේ ආයෙත් සිදුරක් තියෙනවා. ඒ සිදුරෙන් දාලා ටෙන්ෂන් එකේ උඩින් දාලා කඳ හරහා තියෙන බටේට දාලා අරගෙන තමයි යට වම් පැත්තේ නූලේ ආම් එකේ අර ලූපරේ හයි වෙලා තියෙන ආම් එකේ යට තියෙන කම්බියට දාන්නේ. ඔන්න නැවතත් පේනවා මේ කම්බිය. මේක ගොඩක් වරද්ද ගන්න තැනක්. මේ මම නිකන් ඔය සිදුරු වලින් දාලා අරගෙන තියෙන්නේ. වෙන්න අවශ්‍ය නූල කොහොමද පැටලෙන්නේ නැතුව නිදහසේ එන එක විතරයි. ඊට පස්සේ මම මාන කොට උඩ පැත්තට එන එක කියන්නේ දකුණු පැත්තේ නූල මෙතනින් දැම්ම මේ විදිහට. ඊට පස්සේ ටෙන්ෂන් එකට දැම්මා. ටෙන්ෂන් එකට දාලා ටෙන්ෂන් එකේ ත්‍රෙඩ් කාඩ් එකේ තියෙන සිදුරෙන් දැම්මා. ඊට පස්සේ ටේක් අප් ඉවරයට දැම්මා. යට තියෙන ගාඩ් දෙකටම දාලා ලූපර් එකේ යට සිදුරෙන් ඇතුල් පැත්තෙන් එළියට දාලා මේ කාණුව වගේ හිටින කාණුව වගේ තියෙන එකේ ඇතුළට වැටෙන විදිහට උඩ සිදුරෙන් ඇතුළට දාලා මේව ටිකක් දිගට තියලා කඩලා දාලා තියෙනවා. ඊට පස්සේ ඉදි කට්ටි නූල ටෙන්ෂන් එකේ මේ සිදුරෙන් දැම්මා. ටෙන්ෂන් එක වටේ කරලා මෙතනට දැම්මා. ඊට පස්සේ මේ පිටිපස්සේ තියෙන මේ සිදුරට දැම්මා. ඇතුල් පැත්තෙන් එළියට මේකෙත් ඇතුල් පැත්තෙන් එළියට දාලා ඊට පස්සේ මේ ත්‍රෙඩ් ගාඩ් එකේ උඩින් යටට දැම්මා. ඊට පස්සේ මේ පොඩි ටෙන්ෂන් එකේ වම් පැත්තෙන් ගත්තා. වටයක් කොතන නැහැ නිකන් මෙහෙම දාලා තියෙන්නේ. දාලා ඉදි කට්ටට දැම්මා ඉස්සරහ පැත්තෙන් ඇතුළට. දාන ඉදි කට්ට තමයි DC කණු වගේ හිටින පැත්ත. කණු වගේ තියෙන පැත්ත අපේ පැත්තට යට පොඩියට කර්ව් එක ඉදි කටුවේ සිදුරට උඩින් කර්ව් එක වගේ තියෙන පැත්ත අපේ පැත්තට විරුද්ධ පැත්තට හයි කරන්න ඕනේ. ඊට පස්සේ යට නූල ඒ කියන වම් පැත්තේ නූල මේ සිදුරට දාලා අරගෙන දොරේ තියෙන මේ සිදුරෙන් දැම්මා. ඊට පස්සේ ටෙන්ෂන් එකේ මේ සිදුරේ ඇතුල් පැත්තෙන් එළියට ගත්තා. ටෙන්ෂන් එකේ උඩින් ගත්තා යටින් නෙමෙයි. මේ බටේ වගේ තියෙන කොටසට දැම්මා. ඊට පස්සේ ඒ බටේ වගේ එකේ මේ පැත්තට අරගෙන මේ මෙතන යට ලූපර් ආම් එකේ තියෙන පොඩි කොක්කක් ඒ කොක්කට දානවා. මේ තියෙන මේ කොක්ක යට සිදුරෙන් එළියට දාලා කාණුව වගේ තියෙන එකේ හිටින විදිහට දාලා උඩ සිදුරෙන් ඇතුල් පැත්තට දාලා අර වගේම ටිකක් දිගට තියලා කඩලා දානවා.
මහනකොට යටපැත්තට එන නූල. ඒ කියන්නේ මැව්වහම මහපු එකේ යටපැත්තට එන නූල. වම් පැත්තේ දොර ඇරපුවාම තියෙන ලූපර් එකේ නූල දාන්න එන මෙන්න මේ කොටස. මම දැන් මේ ට්විසරෙන් අල්ලගෙන මේ අතින් මෙන්න මේ කොටස ගොඩක් මැෂින් වල ගැලවිලා ගිහිල්ලා තියෙනවා. එහෙම නැත්නම් මේ කෑල්ලට නූල දාන්න නැතුව නොසලකා ඉන්නවා. ඒව නොසලකා හිටියාම හරියටම හැෙන්නේ නැහැ. මේ කොටසට අනිවාර්යෙන් දාන්න ඕනේ සහ ඔයාගේ මැෂින් එකේ මේ කොටස ගැලවිලා තියෙනවා නම් ඒ කොටස අලුතෙන් හයි කරන්න ඕනේ. දැන් මේ මැෂින් එකෙත් එහෙම ගැලවිච්ච එකට මම අලුතෙන් මේ ත්‍රෙඩ් ගාඩ් එක හයි කරනවා. මේක අනිවාර්යෙන් මැෂින් එකේ තියෙන්න ඕනේ. නූල් තුනේ හැම මැෂින් එකකම තියෙන්න ඕනේ සහ මේකට නූල අනිවාර්යෙන් දාන්න ඕනේ. ඒක හයි වෙන්නේ යට තියෙන ලූපර් හෝල්ඩර් එකේ තියෙන ආම් එක උඩට. මම දැන් මෙතන මේ හයි කරන විදිහෙන් ඕගලන්ට ඒක පේනවා. මෙන්න මේ ආකාරයෙන් තමයි ඇතුළට බහැලා ඇණයක් තියෙනවා එතන. ඒ ඇණෙන් තද වෙලා තියෙන්න ඕනේ සහ නූල ඇතුල් පැත්තට දාලා මේ ත්‍රෙඩ් ගාඩ් එකකින් දාලා තමයි දාන්න ඕනේ ලූපර් එකට. ඒක හොඳින් මතක තියාගන්න.